Hello everyone. අපි තලපත් මාළු රසට හදන්නේ කොහොමද කියලා බලමු. තලපත් දෙහි කහයි අතගාලා තියෙන්නේ. මිරිස් කුඩු, පහේ කුඩු, ලුණු කුඩු, ගම්මිරිස් කුඩු, කුරුඳු පොතු කැබැල්ල, උළුහාල්, කරාබු නැටි, අබ, කරඳමුංගු, සියඹලා. මෙතන තියෙනවා හීනියට කපාගත්ත තක්කලි, තලාගත්ත ඉඟුරු සුදු ලුණු, රම්ප කරපිංච, ඕමරිස්, හීනියට කපාගත්ත ලුණු. අවශ්‍ය ප්‍රමාණයට පොල් තෙල්. අපි මේ මැටි ඇතිලියක් පාවිච්චි කරනවා. අවශ්‍ය ප්‍රමාණයට පොල් තෙල් දාගන්න. අපි දැන් තෙල් රත් වෙලාද බලන්න. ඉඟුරු සුදු ලුණු ස්වල්පයක් දාලා බලනවා. හීනියට කපාගත්ත ලුණු. ගින්දර අඩු කරන්න. කපාගත්ත අමුමරිස්, රම්ප කරපිංච. ලුණු රන්වන් පාට වෙනතුරු බැඳෙන්න අරින්න. ඊපස්සේ අපි දානවා මේ හීනියට කපාගත්ත තක්කලි. අපි මෙතන තලාගත්ත ඉඟුරු සුදු ලුණු ස්වල්පයක් ඉතුරු කරනවා පසුව දාන්න. ඒක මම ඔයාලට පස්සේ කියලා කියන්නම්. දැන් මේ තක්කලි කැබලි හැම්බෙන්න විනාඩි 2ක් පමණ වසා තබනවා. අපි දැන් මේකට කුරුඳු පොතු කැබැල්ල, කරඳමුංගු, කරාබු නැටි, උළුහාල් ස්වල්පයක්, අබ ස්වල්පයක්, අපි දැන් මේ කහයි දෙහි දාලා අතගාගත්ත තලපත් මාළු මෙන්න ගන්නවා. ගින්දර අඩු කරගන්න. අපි දැන් මේකට මිරිස් කුඩු තේ හැඳි 2ක් පමණ, ඔයාලට වැඩි පුර මිරිස් කුඩු අවශ්‍ය නම් 3ක් පමණ දාගන්න. පහේ කුඩු තේ හැඳි 2ක් පමණ, ගම්මිරිස් කුඩු තේ හැඳි 2ක් පමණ, ලුණු කුඩු තේ හැඳි 2ක් පමණ, දාලා අපි මේ මාළු කෑලි පොඩි වෙන්නේ නැති විදිහට මේක සේරම මික්ස් කරගන්න.
මේ දාපු පහේ සේරම කලවම් වෙන්න මේ විදිහට මික්ස් කරගන්න. අපි දැන් ගින්දර ටිකක් වැඩි කරනවා. විනාඩි 5ක් පමණ ගිය පසු මේක ඇරලා බලන්න අඩිය අල්ලනවද මොකද කියලා. අපි තව ටිකක් මේක හිඳෙන්න අරිනවා. තක්කලේ කෑලි හොඳට මේ විදිහට තැම්බෙලා තියෙනවා. සේරම පහේ මාළු වලට අල්ලලා තියෙනවා. අපි දැන් පොල් කිරි ස්වල්පයක් මේකට කලවම් කරගන්නවා. ඔයාලට ඉස්ම ගොඩක් අවශ්‍ය නම් ටිකක් වැඩි පොල් කිරි දමන්න. අපි දැන් මේකට අර ඉතුරු කරගත්ත තලාගත්ත ඉඟුරු සුදු ලුණු මෙහෙම මේ කිරි දැම්මට පස්සේ උඩින් දානවා. මේකෙන් ගොඩක් රස එනවා. මේ විදිහට දැම්මහම ගොඩක් ඉඟුරු සුදු ලුණු රස එනවා මාළු එකේ. ඊට පස්සේ අපි මේ සීඹලා ස්වල්පයකුත් දා ගන්නවා මේකට. දැන් ඔයාලා රස අනුව ලුණු බලලා මේක මද වේලාවක් වහලා තියන්න. ඊට පස්සේ ගින්දර ස්වල්පයක් වැඩි කරනවා. වැඩි කරලා ඇරලා තියන්න. මාළුව ඇරලා විනාඩි 5ක් පමණ පිස ගන්න. විනාඩි 10කට පමණ පසු අපේ මාළු එක දැන් හරි ගිහින්. මේ තියෙන්නේ මම හදාගත්ත මාළු කරිය. මේ ග්‍රෑම් 250ක තලපත් මාළු මම කියපු 3-5 මාළු 250ට අවශ්‍ය ප්‍රමාණය. ඕගොල්ලොත් මේ විදිහට හදලා බලලා මට කමෙන්ට්ස් දාන්න. මේ මාළු කරිය එක ඇත්තටම හරිම රසයි. ඔයාලත් හදලා කාලා බලලා කමෙන්ට්ස් කරන්න.